ටික බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා Visha Bro YouTube channel එකට. ඉතින් ඔයත් xiaomi brand එකේ device එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට අනිවාර්යයෙන්ම මෙන්න මේ වීඩියෝ එක වැදගත් වෙනවා. xiaomi ලාගේ අලුත්ම latestම software update එක miui 14 update එකේ list video එක තමයි ඉතින් ඔයාට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම සම්පූර්ණ video නොකර බලන්න. ඉතින් ඔයා xiaomi brand එකේ phone එකක් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාගේ phone එක මෙන්න මේ list එක අතර තියෙනව නැද්ද කියන එක ගැන ඔයාට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් වැඩි කතා බොන්න ඉතින් අපි බලමු ඉතින් මොන වගේ phone set එකකට මෙන්න මේ update එක එන්න තියෙන කියන එක ගැන. ඉතින් ඔයාත් ඉතින් මෙන්න මේ YouTube channel එක අලුත් කෙනෙක් නම් Visha Bro YouTube channel එක subscribe කරන්න. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ update එක ගැන කතා කරොත් ඉතින් 2023 මාර්තු වල සහ අප්‍රේල් වල තමයි ඉන්දියාවට launch වෙන්න තියෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව අනුව ඒක වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඉතින් ඔයා අනිවාර්යයෙන්ම සම්පූර්ණ videos නොකර බලන්න. මෙන්න මේ list එකේ තියෙන device එකට තමයි මෙන්න මේ update එක එන්න තියෙන්නේ අලුත්ම features කීපයක් සහිතව. ඉතින් වැඩි කතා බොන්න ඉතින් බලමු ඉතින් මොන වගේ list එකක්ද තියෙන්නේ කියන එක ගැන. ඉතින් මුලින්ම මෙන්න මේ update එක එන්නේ high performance එහෙම නැත්නම් flagship device වලට තමයි මෙන්න මේ update එක එන්නේ. ඉතින් ඔයාලට මම මෙතනින් එහාට ඔක්කොම phone set එක පෙන්නන්න මොන වගේ set එකකටද මෙන්න මේ update එක එන්න තියෙන්නේ කියන එක ගැන. xiaomi 12 එක, xiaomi 12 pro එක, xiaomi 12 pro dimensity එක, xiaomi 12s එක, xiaomi 12s pro එක, xiaomi 12s ultra එක, xiaomi mix fold 2 එක, redmi k50 එක, redmi k50 G එක, redmi k50 pro එක, redmi k50 ultra එක, poco f4 gt එක. ඉතින් ඔයාට මෙන්න මෙතන බලා ගන්න පුළුවන්කම තියෙන්නේ flagship device වල එන තියෙන update එකේ list එක තමයි ඉතින් ඔයාට මේ බලා ගන්න පුළුවන්කම හැකියාව තිබ්බේ. ඉතින් අපි බලමු ඉතින් අනිත් phone set එක මොන වගේ phone set එකකටද මෙන්න මේ update එක එන්න තියෙන්නේ කියලා. xiaomi pad 5 එක, xiaomi pad 5 pro එක, xiaomi pad 5 pro 5G එක, xiaomi pad 5 pro 12.9 version එක, redmi pad එක, xiaomi 13 pro එක, xiaomi 12 lite එක, 12 pro එක සහ 12x එක, xiaomi 12s එක, 12s pro එක, 12s ultra එක, xiaomi 12T එක, 12T Pro එක, xiaomi 11T එක, 11T Pro එක, xiaomi mi 11 lite 4G එක සහ 5G එක, එනවා lite 5G NE එක, xiaomi mi 11 එක සහ 11 LE එක, mi 11i එක, mi 11 ultra එක සහ mi 11 Pro එක, ඒ වගේම තමයි xiaomi 11i එක සහ 11i happy change එක සහ xiaomi mi 11x එක සහ mix pro එක, xiaomi mix fold 2 එක සහ mix fold 2 එක, ඒ වගේම තමයි xiaomi cv එක cv1s එක සහ cv2 එක, xiaomi mi 10 එක, mi 10i 5G එක සහ mi 10s එක සහ mi 10 pro එක, mi 10 lite zoom එක සහ mi 10 ultra එක, xiaomi mi 10t එක, mi 10t pro එක සහ mi 10t lite එක, xiaomi pad 5 එක, pad 5 pro එක, pad 5 pro 12.4 එක, pad 5 pro 5G එක තමයි ඉතින් ඔයාලට ඉතින් list එකේ ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි අනිත් phone set එක redmi note 11 එක, 11 5G එක, 11 SC එක සහ 11 4G එක, redmi note 11T 5G එක, 11T pro එක, 11T pro plus එක, redmi note 11 pro 4G එක, 11 pro 5G එක, 11 pro plus 5G එක, redmi note 11s එක, 11s 5G එක, redmi note 11e එක, 11e pro එක සහ 11r එක, redmi note 10 එක සහ 10 pro එක, 10 pro 5G එක, 10 pro max එක, 10s එක, 10 lite එක, 10 5G එක, redmi note 10t 5G එක, 10t Japan version එක, redmi note 9 4G එක, 9 5G එක සහ 9t 5G එක සහ 9 pro 5G එක, redmi k50 එක, k50 pro එක, k50 gaming එක, redmi k50i එක, k50 ultra එක, redmi k40 එක, k40 pro එක, k40 pro plus එක, k40 gaming එක සහ k40s එක, redmi k30s ultra එක, k30 ultra එක, k30 4G එක සහ k30 pro එක, redmi note 8 2021 version එක, redmi 11 prime එක සහ 11 prime 5G එක, redmi 10C එක සහ 10A එක, redmi 10 එක, 10 power එක, 10 5G එක සහ redmi 10 prime plus 5G එක සහ redmi 10 prime එක, 10 prime 2022 version එක සහ redmi 9T එක සහ 9 power version එකට අපිට බලා ගන්න පුළුවන්කම තියෙන poco brand එකෙන් ගත්තොත් එහෙම poco M3 එක, poco M4 pro 4G එක, poco M4 5G එක, poco M5 එක සහ poco M5s එක, poco X Pro 5G එක, poco M4 pro 5
5G එක, poco M3 Pro 5G එක, poco X3 එක, poco X3 NFC එක, poco X3 Pro එක, poco X3 GT එක, poco X Pro GT එක, poco F4 එක, poco F3 එක, poco F3 GT එක, poco C40 එක සහ C40 Plus. හරි ඉතින් ඔන්න ඔය ඩිවයිස් සෙට් එකට තමයි ඉතින් මෙන්න මේ අලුත්ම අප්ඩේට් එක එන්න තියෙන්නේ MIUI 14 latestම software update එක එන්න තියෙන්නේ. ඉතින් මම හිතනවා ID එකක් ගන්න ඇති ඔයාගේ ෆෝන් එකේ තියෙනව නැද්ද කියන එක ගැන. ඉතින් නැවත දෙපාරක් හරියටම බලන්න ඉතින් ඔයාගේ ෆෝන් එකේ ඉතින් මෙන්න මේ ලිස්ට් එකේ තිබ්බද නැද්ද කියන එක ගැන. ඒ වගේම තමයි ඉතින් ඔයා අනිවාර්යයෙන්ම ID එකක් ගත්තා නම් මේ channel එක අලුත් කෙනා Visha bro YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් තවත්ම සුපිරිම ෆෝන් review video එකකින් අරන් ඉතින් ඔක්කොටම බුස්සන්නේ නැදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.